Hi guys, welcome to the first lesson of the Arduino course with eLearning.lk. ඉතින් අපි අද ඇවිල්ලා තියෙන්නේ පළවෙනි lesson එකට Arduino සම්බන්ධයෙන් අපි ඉගෙන ගන්න. ඉතින් අද අපි කරන්නේ Arduino එක පාවිච්චි කරලා simple police light circuit එකක් අපි හදනවා. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා introduction video එක බලද්දි මම explain කරා මොකක්ද මේ project එක කියලා. ඒ කියන්නේ ඇත්තටම අපි කරන්නේ LEDs දෙකක් අරගෙන අපි LED නිමි පත් වෙන විදිහේ පොඩි ප්‍රොජෙක්ට් එකක් තමයි කරන්නේ. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක සිම්පල් වුණාට ඕගොල්ලෝ ඉගෙන ගන්නවා කොහොමද මේ Arduino software එක download කරලා ඕගොල්ලෝගේ computer එකේ install කරගන්නේ කියලා. ඊට පස්සේ කොහොමද මේ Arduino code එකක් simple code එකක් ලියන්නේ කියලා. ඊට පස්සේ අපි මේ code එක Arduino device එකට අපි ඒක upload කරලා අපි test කරලා බලනවා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ project එකේ අවසානයේදී ඕගොල්ලන්ට පුළුවන් වෙනවා තනියම ඔගලන් Arduino project එකක් කරන්න. ඉතින් LEDs භාවිතා කරලා එක patterns ඔගලන්ට හදන්න පුළුවන්. ඉතින් මම මේ logic part එක සහ ඒක කොහොමද කරන්න කියලා දැන් ඊළඟ විනාඩි 10 විනාඩි 15 ඇතුළත ඔගලන්ට කියලා දෙන්නයි මම ලෑස්තිලා ඉන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද Arduino එකත් එක්ක අපි connect කරන්න කියලා computer එක. එතකොට අපි ඉස්සෙල්ලාම කරන්නේ අපි මේ වගේ අපේ Arduino kit එක ගන්නවා. නැත්නම් ඔයගලන්ට පුළුවන් මේ materials වෙනම හොයාගන්න. ඉතින් ඔයගලන්ට ලේසියෙන් මේ IgniterSpace Arduino kit එක eLearning.lk website එකේ ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඒකේ අපි මේ course එකට අවශ්‍ය කරන කොහොම ඒ components, ඒ equipment, ඒ tools ඔක්කොම ටික තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම මේකේ Arduino board එක මේ විදිහට අපි ගමු. එකයි අපේ cable එකයි. ඉතින් මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කියලා දුන්නා ඊළඟ කලින් වීඩියෝ එකේ මොකද්ද මේ Arduino board එකේ තියෙන එක components, නැත්නම් එක parts කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම කරගන්න යන්නේ අපි මේ USB cable එකේ පැති දෙකක් තියෙනවා. එකක් තමයි මේ USB connect එක, අනිත් එක මේ Arduino එකත් එක්ක connect කරන්න පුළුවන් port එකක් තියෙනවා. ඉතින් අපි ඒක ඉස්සෙල්ලාම මෙහෙම plug කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ USB cable එක හරහා අපේ computer එකට මෙහෙම මේක plug කරගන්න. right. දැන් ඔයගොල්ලෝ පේනවා තියාලෝනේ මෙතන on කියන light එක නැත්නම් on කියන bulb එක green color වෙලා තියෙනවා. ඒ කියන්නේ Arduino එකට දැන් power එක ඇවිල්ලායි තියෙන්නේ. So Arduino has already been powered now. So what we are going to do now is we are going to install the Arduino software. අපි Arduino software එක අපේ computer එකට අපි install කරගන්න යන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අලුත් browser එකක් open කරලා මම දැන් open කරලා ඉවරයි. මොනවද මම ආයෙ කරලා පෙන්නන්නම්. Arduino.cc කියන website එකට log වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ Arduino.cc කියන website එකට ගියන් පස්සේ අපි මේකට අවශ්‍ය කරන software එක මේකෙන් download කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන software කියන section එකට ගිහිල්ලා downloads කියන එක ඔබන්න. එතකොට මෙතන එනවා Arduino IDE කියන එකක්. ඒ කියන්නේ Arduino Integrated Development Environment. මේකෙන් තමයි අපි Arduino projects අපි software එක මේකෙන් තමයි අපි code කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි email එකක් යවනවා නම් අපි පාවිච්චි කරනවා web browser එක email gmail වල log වෙනවා. අපි word document එකක් ලියනවා නම් අපි Microsoft Word හරි OpenOffice වගේ software එකක් පාවිච්චි කරනවා. අපි video එකක් edit කරනවා නම් Premiere Pro නැත්නම් After Effects ඒ වගේ software එකක් පාවිච්චි කරනවා. ඉතින් අපි coding කරද්දී ඒකට special type එකේ softwares තියෙනවා. ඒවට කියනවා අපි Integrated Development Environment නැත්නම් IDE කියලා. ඉතින් මේ Arduino අපි code කරන්නේ C++ කියන programming language එකෙන්. ඉතින් අපි C++ වලින් code කරන්න පුළුවන් IDE එකක් තමයි මේ Arduino IDE එක. ඉතින් අපි දැන් යන්නේ මේක Windows වලට අපි install කරගන්න. ඉතින් අපි මේ computer එකෙන් මම හිතන්නේ Windows 10 වගේ ඇති. ඒ වුණාට මම ඔයගොල්ලන්ට ලේසි වෙන්න මේ Windows installer කියන එක download කරන්න. ඔයගොල්ලෝ Linux හරි Mac Apple machine එකක් use කරනවා නම් ඒකට හරියන setups මෙතන ඔයගොල්ලන්ට ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ Windows install එක select කරගත්තා. ඉතින් මේක මම ඉස්සෙල්ලා කිව්වා මේක open source Arduino කියන එක freely download කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලෝ just download කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ Arduino software එක දැන් මෙතන download වෙනවා. megabyte 114ක් විතර
වෙනවා මේ Arduino setup එක. ඉතින් මේක අපි download වෙනකම් පොඩ්ඩක් ඉමු. download වුණාන් පස්සේ අපිට පුළුවන් මේ Arduino software එක අපේ computer එකට install කරගන්න. ඉතින් මේ website එකේ තව ගොඩක් දේවල් තියෙනවා ඔයගොල්ලන්ට වැදගත් වෙනවා. ඉතින් මේ resources කියලා tab එකට ගියොත් මේ download වෙනකම් ගිහින් බලමු. මේකේ පෙන්නනවා මේකේ tutorials සෑහෙන තියෙනවා ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් Arduino එකෙන් මොනවද කරන්න කියලා. ඒ වගේම Arduino එක ගැන ගොඩක් වැඩි විස්තර මේ වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. හරි. මම හිතන්නේ අපේ setup එක download වෙලා ඉවරයි. මම මේක මෙහෙම click කරාම install එක open වෙනවා. ඉතින් මෙතන අපි I agree කියලා අපි click කරනවා. මෙතනින් අපි අහනවා මොනවද component select install කරන්න ඕන කියලා ඔක්කොම ටික select කරලා තියෙන්නේ. ඊට පස්සේ මම next ඔබලා file location එක select කරලා මම install කියන බටන් එක ඔබලා. ඉතින් මේක හරිම ලේසි. ඔයගොල්ලෝ ගොඩක් games එක install කරලා නැති computers වල ඉතින් දන්නවා කොහොමද software එකක් simple software එකක් install කරන්න කියලා. ඉතින් මේක හරිම පොඩි software එකක්, පොඩි light weight එකක්. ගොඩක් ස්පේස් ගන්නෙත් නැහැ. ඒ හින්දා ඔයගොල්ලන්ට ඕන විදිහේ කම්පියුටර් එකට මේක ඉන්ස්ටෝල් කරගන්නට පුළුවන්. හරි. දැන් මේ setup එක ඉවරුනහම ඔයගොල්ලන්ට පේනවා මේ වගේ pop-up එකකින් අහනවා device software එක ඉන්ස්ටෝල් කරන්න ඕනද කියලා. ඒක අපි අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කියන එක ඔබන්න. ඊට පස්සේ අහනවා මේ driver එක නැත්නම් මේ device එක Arduino USB driver කියන software එක install කරන්න ඕන කියලා. මේක අනිවාර්යෙන් අපි install කරන්න ඕන නැත්නම් Arduino එක වැඩ ගන්න නැහැ. අපි මේකටත් install කියලා බලනවා. එතකොට අපේ setup එක complete. close කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගිහිල්ලා Arduino කියලා search කරලා බලුවොත් ඔයගොල්ලන්ගේ මේ software එක install වෙලා තියෙනවා. අපි මේක click කරලා මේක open කරගමු. මේ වගේ pop-up එකක් ආවොත් ඔයගොල්ලන්ට පුළුවන් allow access කියන එක. right. දැන් අපේ Arduino software එක open වෙලා තියෙනවා. ඉතින් මේ Arduino software එක හරිය ලේසි. මෙතන තමයි අපේ code එක නැත්නම් program එකක් මෙතන ලියන්නේ. මෙතන ලියලා තමයි අපි මේ Arduino එකට upload කරගන්නේ. හරි. අපි දැන් මේ Arduino software එක open කරලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ tools කියන section එකට ගිහිල්ලා board කියන එක අපි ගුහාම මෙතන open වෙනවා. පොඩ්ඩක් බලමු. tools එකට ගියා අපි. එතන අපිට select කරගන්න පුළුවන් මොකද්ද අපි use කරන Arduino board type එක කියලා. ඉතින් automatically මේක මේ Uno කියන board එක select කරලා ඉවරයි. අපිට මෙතනින් පුළුවන් මේ port කියලා තියෙනවා. එතන පෙන්නනවා වාගේ මොනවද USB ports කියලා. එතනින් අපි select කරගන්න ඕන මේ COM1 කියන එක නැත්නම් මේ අපේ Arduino එක අපි plug කරලා තියෙන මෙතනනේ පළවෙනි port එකනේ. ඒක අපි select කරගන්නවා. දැන් අපි ports කියලා ගියොත් ඒක already select කරලා තියෙන්නේ. අපිට ensure කරගන්න නැත්නම් අපි කොහොමද sure කරමු බලන්නේ board එක software එකත් එක්ක connect වෙලාද තියෙන්නේ කියලා. ඉතින් ඒකට අපිට පුළුවන් මේ get board info කියන එක බලන්න. දැන් මේ get board info එක ගුවාම මෙතන වැටෙනවා මොකද්ද මේ board එකේ જાතිය, මොකද්ද ඒකේ pin number එක කියලා. ඉතින් මේ information ගන්න පුළුවන් ඔයගොල්ලන්ට get board info කියන ඒ menu item එක select කරාම. හරි. අපි දැන් බලමු කොහොමද මේ Arduino code එකක් අපි ලියන්නේ කියලා. මේ void setup කියන්නේ ඔයගොල්ලෝ දන්නවා coding වල අපේ methods කියලා දේවල් තියෙනවා නැත්නම් functions. ඉතින් මේ void setup කියන method එක ඇතුළට අපි නැත්නම් function එක ඇතුළට අපි දාන code run වෙන්නේ එක සැරයි. So the code you put here will only run once when this code is loaded to the Arduino. මේ code එක අපි Arduino එකට load වෙන අවස්ථාවේදී තමා මේ void setup එක ඇතුලේ තියෙන දේවල් run වෙන්නේ. ඉතින් එක සැරේයි මේ void setup එක run වෙන්නේ. ඊට පස්සේ void loop කියලා තියෙන function එක දිගටම repeatedly මේක වැඩ කරනවා. ඉතින් repeatedly whatever the code inside void loop will keep on working. So let's try this out. So what we are going to make now is we are going to blink a simple LED. අපි LED එක simply blink කරන්නයි යන්නේ. ඉතින් මම innovation kit එකෙන් නැත්නම් robotic kit එකෙන් LED එක ගන්නවා දැන්. Alright. අරගෙන මේ
LED එකේ ඔයගොල්ලෝ දන්නවා දිග පින් එක තමයි පොසිටිව් එක. කොට පින් එක නෙගටිව්. ඉතින් අපි Arduino එකට ප්ලග් කරද්දී අපි සාමාන්‍යයෙන් නෙගටිව් එක ප්ලග් කරනවා ground එකට. මේ ground එක කියලා තියෙනවා මෙතන. ඒකට අපි නෙගටිව් එක නැත්නම් කොට පින් එක ප්ලග් කරනවා. ඊට පස්සේ පොසිටිව් එක අපිට පුළුවන් කැමති පින් එකකට ප්ලග් කරන්න. right මම මෙහෙම පොසිටිව් එක පින් නම්බර් 11 එකටයි ground එකට නෙගටිව් එකයි එහෙම ප්ලග් කරගන්නවා. right then අපි යමු කෝඩ් කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ෆයිල් ගිහිල්ලා example කියන section එක select කරලා basics ගිහිල්ලා blink කිව්වම මේ කෝඩ් එක ඔයගොල්ලන්ට automatically download කරගන්නත් පුළුවන්. හැබැයි අද අපි මේ කෝඩ් එක බලන්නේ නැහැ. අපි manually එකින් එක අපි lines ටික අපි ලියනවා. ඉස්සෙල්ලාම අපි කරන්නේ මම ඔයගොල්ලන්ට කිව්වා කලින් යාළුවනේ මේ pins මේ input output pins තමා මෙතන අපි digital pins මෙතන තියෙන්නේ. මේ අපි 11 කියලා plug කරේ මේ input output pin එකට. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මේ pin එක input pin එකක්ද output pin එකක්ද කියලා අපි declare කරගන්න ඕන. ඉතින් ඒකට මම use කරනවා pin mode කියලා statement එක. මම මේ font එක පොඩ්ඩක් ලොකු කරනවා. එතකොට ඔයගොල්ලන්ට තව ටිකක් easier මේක පෙයි. right දැන් පේනවා ඉතින් හොඳට pin mode කියලා මම type කරගෙන brackets එකක් ගහලා semicolon එකක් දානවා. ඒක ඇතුළට මම දානවා මොකද්ද pin number එක කියලා. 11 කමා එකක් දාලා මම මොන જાති pin එකක්ද කියලා මේක දානවා. ඉතින් මේ විදිහට අපි මේ pin 11 එක input pin එකක් හැටියට අපි දාගත්තා. මේක හරියද? නැහැ නේද? ඇයි? LED එකට අපි input එකක් නෙමෙයි යවන්නේ. අපි මේකට යවන්නේ output signal එක. ඒ හින්දා මම මේක change කරගන්නවා output කියලා. pin 11 එක output pin එක. දැන් අපිට කරන්න තියෙන්නේ මේ pin එකකට අපි high signal එකක් අපි යවනවා. ඒකට අපි මේ වගේ digital write කියලා command එකක් අපි පාවිච්චි කරනවා. ඉතින් මම දැන් මගේ කෝඩ් එකට ගිහිල්ලා digital write කියලා type කරගන්නවා. digital මතක තියාගන්න අපි මේකට camel notation කියලා පාවිච්චි කරනවා. ඒ කියන්නේ පළවෙනි වචනේ simple වලින් පටන් ගන්න ඊට පස්සේ හැම වචනෙම capital වලින් තමයි පටන් ගන්න. digital write කීවෙනි pin එකද කියලා අපි මෙතන දානවා 11. high ද low ද කියලා අපි මෙතන දානවා. high කියන්නේ අපි high electric signal එකක් යවනවා. ඊට පස්සේ අපි කියනවා delay 5000. ඒකෙන් අපි ඇත්තටම කියන්නේ තප්පර 5ක් නැත්නම් මිලිසෙකන්ඩ් 5000ක් පොඩ්ඩක් ස්ටොප් කරන්න කෝඩ් එක. ඊට පස්සේ මම කියනවා digital write 11 pin එකට low signal එක. ඊට පස්සේ මම කියනවා ආයේ delay එක කියලා. හරි. දැන් ඇත්තටම අපි මේකෙන් වෙන්නේ ඉස්සලාම අපි පළවෙනි සැරේ මේ software එක run වෙද්දී අපි 11 pin එක 11 වෙනි pin එක output pin එකක් හැටියට අපි declare කරනවා. නැත්නම් අපි output pin එකක් කියලා අපි ඒකේ සඳහන් කරනවා. ඊට පස්සේ මේ void loop කියන එක මම කිව්වා loop එකක්. ඒ කියන්නේ එක දිගට නතර වෙන්නේ නැතුව මේක දුවනවා run වෙනවා. ඉතින් ඉස්සලාම digital write කියන command එකෙන් අපි 11th වෙනි pin එකට 11 වෙනි pin එකට high signal එකක් යවනවා. high signal එකක් යවුවම LED එක පත් වෙනවා. ඊට පස්සේ අපි තප්පර 5ක් ඩිලේ කරනවා නැත්නම් මිලිසෙකන්ඩ් 5000ක්. ඊට පස්සේ ඒකට පස්සේ මෙතනින් digital write එකම use කරලා command එක මම 11th 11 වෙනි pin එකට low signal එකක් යවනවා. එතකොට මොකද්ද වෙන්නේ? LED එක off වෙනවා. ඊට පස්සේ මම ආයෙ තප්පර 5ක් ඉන්නවා. ඊට පස්සේ අපි බලමු මොකද්ද වෙන්නේ කියලා මේක දිගට යනවාද කියලා. ඉතින් දැන් අපි මේක අපි Arduino එකට අප්ලෝඩ් කරලා බලන්නයි යන්නේ. ඉතින් අප්ලෝඩ් කරන්න කලින් මෙතන verify කියලා බොත්තමක් තියෙනවා. ඒ verify කියන එක ඔබන්න. ඉතින් verify කරන්න කලින් ඔයගොල්ලෝ මේක save කරගන්න ඕන. ඉතින් මම මේ desktop එකට ගිහිල්ලා
මම මේක Arduino lesson 1 කියලා save කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති නමක් දාලා save කරගන්න. ඊට පස්සේ මම verify කියන එක ඔබනවා. දැන් code එක upload වෙන්න කලින් මේක compile වෙන්න ඕන. compile කියලා වෙන්න ඕන. ඒ කියන්නේ අපි සාමාන්‍ය කම්පියුටර් එකට ඉංග්‍රීසි භාෂාව තේරෙන්නේ නැහැ. කම්පියුටර් එකට තේරෙන්නේ නැත්නම් මයික්‍රෝ කන්ට්‍රෝලර් එකට තේරෙන්නේ ones and zeros. ඒ කියන්නේ එක සහ බිඳුව. ඒ කියන්නේ digital signals. අපි compile කරනවා කියලා කරන්නේ මේ අපි ඉංග්‍රීසි භාෂාවෙන් නැත්නම් අපි ඉංග්‍රීසි වලින් ලියපු code එක ඒ ones and zeros වලට convert කරගන්න එක. ඉතින් අපි ඒක අපි කරන්න ඕනේ නැහැ manually. ඒක මේ software එකෙන් කරනවා. ඉතින් මේ අපි verify කිව්වහම ඒක compile වෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් නැත්නම් error එකක් තියෙනවා නම් මෙතන ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. මම උදාහරණයක් වශයෙන් මෙතන අපි semicolon දෙකක් දාලා අපි verify කරලා බලුවොත් ඔයගොල්ලන්ට පේනවා. නැත්නම් අපි මෙතන semicolon එක අයින් කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන command එකක් දීලා තියෙනවා expected semicolon before digital write. ඒ කියන්නේ මේ digital write එකට කලින් semicolon එකක් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා කියලා කම්පියුටර් එකේ. ඊට පස්සේ verify කරගමු. හරි. දැන් අපි මේක upload කරගන්නවා. දැන් upload වෙද්දී මේ බොත්තම වැඩ කරනවා. බොත්ත වැඩ කරන කලින් light වැඩ කරන කලින් අපිට පේනවා අපේ LED එක on වුණා නේද? තප්පර 5ක් ඉන්නවා දැන්. ඊට පස්සේ මොකක්ද වෙන්නේ? ආය on වෙනවා. තප්පර 5ක් තියෙනවා. off වෙනවා. right. ගොඩක් exciting නේද? අපි දැන් බලමු මේක තප්පර 5ක් නැතුව තප්පරයක් දාලා මොකක්ද වෙන්නේ කියලා. ඔයගොල්ලෝ හිතා ගන්න පුළුවන් මොකක්ද වෙන්නේ කියලා. අන්න හරි. ඒක නිමි පත් වෙනවා. අපිට මේක තවත් හයියෙන් පත් වෙන්න ඕන නම් මේක තප්පරයක් නැතුව තප්පර භාගයක් දාගන්න පුළුවන්. මේ 1500 වගේ කරගත්තොත්. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඉක්මනින් මේක පත් වෙනවා. තේරුණා නේද? හරි. අපිට මේක simply මේ blink LED activity එක අපි කරයි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ බලන්නේ කොහොමද මේක use කරලා police light එකක් හදන්නේ කියලා. ඉතින් අපිට මේ වීඩියෝ එකේ අපි ඉගෙන ගත්තා කොහොමද basic මේක on off කරන්න කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ අපි බලමු කොහොමද මේ police light එක නැත්නම් LED දෙකක් අපි වැඩ කරන්න කියලා. ඒකට අපි මේ breadboard එක නැත්නම් මේ පොඩි device එක අපි use කරනවා. ඒකට අපි LED දෙකක් plug කරලා ඉගෙන ගන්නවා කොහොමද මේක LED දෙකක් අපි පත්තු කරගන්නේ කියලා. Thank you for watching this episode of the Arduino course with eLearning.lk. මේ episode එකත් එක්ක එකතු වෙලා හිටපු ඔබ සැමට ස්තුතියි. දිගටම එකතු වෙලා ඉන්න අපිත් සමග ඊළඟ lesson එකේදීත් අපි ගොඩාක් exciting project එකක් කරනවා. ඉතින් අපි ඊළඟ episode එකේදී හම්බෙමු.